මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ මැෂින් ලර්නින් වල භාවිතා වන හයිපර් පැරාමීටර්ස් කියන්නේ මොනවද කියන එක ගැන. මේ වීඩියෝ එක ඔයාලට ඉදිරිපත් කරන මම ප්‍රභානු ගුණවීර. මැෂින් ලර්නින් මොඩල් වලදී ප්‍රධාන වශයෙන් භාවිතා වෙන පැරාමීටර්ස් වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි මොඩල් පැරාමීටර්ස්, එහෙම නැත්නම් පැරාමීටර්ස් කියන එක. අනිත් එක තමයි හයිපර් පැරාමීටර්ස් කියන එක. මේ වීඩියෝ එකේ ප්‍රධාන අරමුණ හයිපර් පැරාමීටර්ස් කියන දේ පැහැදිලි කරන එක වුණාට මම මොඩල් පැරාමීටර්ස් කියන එක පැහැදිලි කරලා ඉන්නම් මුලින්ම. එතකොට හයිපර් පැරාමීටර්ස් කියන එක ගැන අදහසක් ගන්න එක ලේසි වෙන නිසා. අපි බලමු මොඩල් පැරාමීටර්ස් කියන්නේ මොනවද කියලා. මොඩල් පැරාමීටර්ස් කියලා කියන්නේ ට්‍රේනින් ඩේටා භාවිතයෙන් මැෂින් ලර්නින් මොඩල් එකක් විසින් තීරණය කරන, එහෙම නැත්නම් නිමානය කරගන්න අගයන් වලට. අපි උදාහරණ කීපයක් අරන් බලමු. එතකොට මේක ලේසියෙන් පැහැදිලි කරගන්න පුළුවන්. මොඩල් පැරාමීටර්ස් වලට උදාහරණ තමයි ආටිෆිෂල් නියුරල් නෙට්වර්ක් එක වෙයිට්ස් කියන ඒවා. ඒ වගේම සපෝට් වෙක්ටර් මැෂින් එකක සපෝට් වෙක්ටර්ස්, ලිනියර් රිග්‍රෙෂන් හෝ ලොජිස්ටික් රිග්‍රෙෂන් මොඩල් වල කොයිෆිෂන්ට් කියන ඒවා. මීට අමතරව තව ගොඩක් මොඩල් පැරාමීටර්ස් වලට උදාහරණ තියෙනවා. මේ මම මෙතන කීපයක් විතරයි දක්වලා තියෙන්නේ. අපි දැන් බලමු අපේ ප්‍රධාන මාතෘකාව හයිපර් පැරාමීටර් කියන්නේ මොකක්ද කියලා. හයිපර් පැරාමීටර් එකක් කියලා කියන්නේ මැෂින් ලර්නින් මොඩල් එකකට බාහිරින් සෙට් කරන, එහෙමත් නැත්නම් එක්ස්ටර්නලි කන්ෆිගර් කරන අගයක්. ඒ වගේම ට්‍රේනින් ඩේටා වලින් මේ අගය නිමානය කරන්න බෑ. මම කලින් සඳහන් කරා මොඩල් පැරාමීටර්ස් කියන ඒවා ට්‍රේනින් ඩේටා වලින් හොයාගන්න පුළුවන්. ඒත් මේ හයිපර් පැරාමීටර්ස් කියන ඒවා එහෙම හොයාගන්න බෑ. ඒ වගේම මේවා සෙට් කරන්න ඕන මොඩල් එකක ඉගෙනීමේ ක්‍රියාවලිය, එහෙමත් නැත්නම් ලර්නින් ප්‍රොසෙස් එක පටන් ගන්න කලින් මොඩල් පැරාමීටර්ස් ප්‍රෙඩික්ට් කරන්න මේ හයිපර් පැරාමීටර්ස් උදව් වෙනවා. ඒ වගේම මේ හයිපර් පැරාමීටර්ස් නිවැරදි විදිහට වෙනස් කරලා මැෂින් ලර්නින් මොඩල් එකක ප්‍රශස්තම කාර්ය සාධනය, එහෙමත් නැත්නම් ඔප්ටිමල් පර්ෆෝමන්ස් එක ලබා ගන්න පුළුවන්. හරි, එහෙනම් අපි තව ටිකක් පැහැදිලි වෙන්න මේ හයිපර් පැරාමීටර්ස් වලට උදාහරණ කිහිපයක් බලමු. හයිපර් පැරාමීටර්ස් සඳහා උදාහරණ කීපයක් තමයි මම මේකේ දක්වලා තියෙන්නේ. එකක් තමයි නියුරල් නෙට්වර්ක් එක ලර්නින් රේට් කියන එක. ඒ වගේම සපෝට් වෙක්ටර් මැෂින් එකක C සහ සිග්මා අගයන්, K නියරස්ට් නේබර් මොඩල් එකේ K අගය. ඒ වගේ තව හයිපර් පැරාමීටර්ස් ඕන තරම් තියෙනවා එක එක මොඩල් වලට අදාළව. මම මෙතන උදාහරණ කීපයක් විතරයි දක්වලා තියෙන්නේ. හොඳයි, අපි දැන් බලමු යම්කිසි මැෂින් ලර්නින් ප්‍රශ්නකට අදාළව මොඩල් එකක් තෝරගත්තට පස්සේ ඒකට අදාළව ගැළපෙන හොඳම හයිපර් පැරාමීටර්ස් තෝරගන්නේ කොහොමද කියලා. මෙහෙම හයිපර් පැරාමීටර්ස් තෝරගන්න නිසියාකාර ඇල්ගොරිතම් එකක් නැහැ ඇත්තටම. ඒක හින්දා මේකට අපි භාවිතා කරනවා ට්‍රයල් ඇන්ඩ් එරර් කියලා ප්‍රොසෙස් එකක්. එන්න මේක භාවිතා කරලා විවිධ අගයන් අත්හදා බලලා තමයි අපි යම්කිසි මැෂින් ලර්නින් ප්‍රශ්නකට අදාළව හොඳම, එහෙමත් නැත්නම් ඔප්ටිමල් හයිපර් පැරාමීටර්ස් තෝරගන්නේ. මෙන්න මේ ඔප්ටිමල් හයිපර් පැරාමීටර්ස් තෝරගැනීමේ ක්‍රියාවලිය හයිපර් පැරාමීටර්ස් ටියුනින් කියලා හඳුන්වනවා. මම මේ වීඩියෝ එකේදී හයිපර් පැරාමීටර්ස් ගැන කතා කරන්න බලාපොරොත්තු වුණේ ඔය ටික තමයි. මේ වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩක් ස්තුතියි.